ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඉතින් මේ මම මගේ මේ channel එකට දාන 400 වෙනි වීඩියෝ එක. ඉතින් ඒ නිසා මම අද ඔයගොල්ලන්ට ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි අරන් ආවේ. බබාලා ඉස්කෝලේ ගිය දවසක ඒ දෙන්නම උදේම මම ඉස්කෝලේට දාලා ඇවිල්ලා ගෙදර තිබ්බ පොඩි වැඩ ටිකක් මම කරගන්න විදිහ තමයි අද ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් මුලින් මම ඒ දෙන්නම ඉස්කෝලේට දාලා ඇවිල්ලා ඉස්සෙල්ලාම මං ආවේ බාත්රූම් එකට. මොකද එළියට ගිය නිසා මමත් පිරිසුදු වෙලා බාත්රූම් එකේ තිබ්බ පුංචි වැඩ ටිකක් මේ විදිහට කරන්න පටන් ගත්තා. ඉතින් මේ වැඩවලට හරියම පුංචි වෙලාවක් යන්නේ. සමහරවිට අපි කම්මැලිකමට පැත්තකින් තියෙන වැඩ මේ වගේ චූටි වැඩ තියෙනවනේ පස්සට කල් දාන. ඉතින් හරිම චූටි වෙලාවකින් අපිට මේ වැඩ කරගන්න පුළුවන්. ඒ නිසා මම බාත්රූම් එකට ගියපු ගමන් ඒ වැඩ ටිකත් ඉවර කළාම එළියට ආවා. එතකොට මට ඒක ලේසි නිසා. ඉතින් මම උදේම ඔක්කොම සෝදලා පිරිසිදු කරලා ගිය නිසා මට ඒ වැඩ ටික විතරයි ඉතුරු වෙලා තිබුණේ බාත්රූම් එකේ කරන්න. ඊට පස්සේ මම තේ එකක් හදාගත්තා. මොකද උදේම පාන්දරම නැගිටිනවනේ. ඉතින් මට චුට්ටක් මහන්සි. ඒ නිසා චූටි විවේකයක් ගන්න ඕනේ. අනිත් වැඩ ටික කරන්න කලින් ඉතින් මම කලින් හදපු මුං කැවුනුත් තියෙනවා. ඒ නිසා මම විතරයි දැන් ඉන්නේ. ඒ නිසා තේ එකක් හදාගෙන මම චුට්ටක් විවේක අරගෙන තමයි ඉතුරු වැඩ ටික කරන්න පටන් ගන්නෙ. ඉතින් බබාලත් දැන් නැති නිසා නිතර ගෙදර මම මෙතන තමයි ගොඩාක් වෙලාවට ඉන්නේ. මගේ වැඩක් කරගන්න පොතක් කියවන්න ඒ වගේ ගොඩක් වෙලාවට මම මෙතන තමයි ඉන්නේ. ඊට පස්සේ මම තේ එක බීලා මේ තියෙන මගේ දොර ළඟ ගෙට ඇතුල් වෙන දොර ළඟ මේ බඩු ටික මම තියලා තිනවා බබාලා ඉස්කෝලේ යන පටන් ගත්තට පස්සේ. මොකද මට නිතරම අත්‍යවශ්‍ය වෙන දේවල්. ඉතින් මේ ටික අනිවාර්යයෙන්ම මට ඕනේ වෙනවා නිතරම. ඒ නිසා මම මේ ටික මෙතනින් මේ විදිහට තියලා තියෙනවා මට ලේසියට. ඊට පස්සේ මම මගේ පොත් කූඩියස් කරා. මේකේ නැති දෙයක් නෑ. ඒ කියන්නේ දෝනිගේ හැම දෙයක්ම දෝනිගේ දේවල් පුතාගේ ගම් ඒගොල්ලන්ගේ පොත් මේකේ ඒගොල්ලොනුත් දාගෙන ඉන්න. විශේෂයෙන් දුව. මොකද මම මොනවා හරි මෙතන කරනවා නම් එයාත් මෙතෙන්ටලා ඉන්න ආසයි. ඒ නිසා එයාගේ බඩුත් මගේ එකට දාලා දැන් ඉතින් එයා නැති නිසා මම ඒකත් අස් කරලා ගොඩාක් කාලයකට කලින් දුව චූටි කාලේ කියවපු පොත් වගේක් නැවත මම මගේ කූඩේට දාගත්තා නිදහසේ කියවන්න. මොකද මේ පොත් මට ගොඩාක් උදව් වුණා බබාලා දෙන්නව හදාගන්න මේ විදිහට යාළුවව තේරුම් ගන්න. ඉතින් ඒ වගේන් ලැබපු අත්දැකීම් එක තමයි මම ඕගොල්ලන්ට මේ channel එකකිනුත් ඕගොල්ලන් එක්කත් නිතර කතා කළේ. ඉතින් ඒ නිසා මම නැවතත් මේ පොත් ටික ගත්තා කියවන්න. මේ පොත් ගොඩක් ලියලා තියෙන්නේ දයාරෝහණ අතුකෝරාල කියන මහත්මයා. ඉතින් මේ පොත් හරිම වටිනවා පුංචි බබාලා ඉන්න අයට. ඔයගොල්ලන්ටත් පුළුවන් අවශ්‍ය අය කියවලා නැති අය අරගෙන කියවලා බලන්න. ඉතින් මේ තියෙන අපේ පුතාගේ සෙල්ලම් බඩු තියෙන තැනක්. ඉතින් මෙතනත් අස් කරන්න ඕනේ. මෙතනත් ඔයගොල්ලන්ට පේනවනේ එයා සෙල්ලම් කරලා හැමම දාලා. ඉතින් එයාලා ඉන්නකොට අස් කරාට වැඩක් නැහැ. මේ ඉරිදා සෙන්සුරාදා දවස් දෙකේ සෙල්ලම් කරලා මම මේ සඳුදා දවසේ කරපු වීඩියෝ එක. ඉතින් එයාලා සවුන්දා ඉස්කෝලේ පටන් ගත්තාම ආයෙ සෙනසුරාදා ඉරිදා තමයි ලොකුවට සෙල්ලම් කරන දවස් දෙක හම්බ වෙන්නේ. ඉතින් ඒ නිසා මම සඳුදා මේ විදිහට ඔක්කොම අස් කරනවා. ඉතින් මෙතනත් අවශ්‍ය නැති ඒවා විසිකලා මේ ටික තියාගෙන මේ විදිහට මෙතනත් අස් කරලා ඉවර කරනවා. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ බෙහෙත් කිව්වට මෙතන බෙහෙත් බොන බෙහෙත් මොනවත් නැහැ. පොඩි දෙන්නගේ හෙම්බිරිස්සාවට බඩේ හැකුමක් වගේ හැදුනොත් එහෙම මගේ විටමින් මගේ ක්‍රීම් වර්ග කියන්නේ මම පාවිච්චි කරන ඔය එක දේවල් වලට. ඉතින් ඒ වගේම හෙම්බිරිස්සාවකට හැදුණු මෙහි බෙහෙත් දෙන්න නැහැනේ බබාලාට බොන්න. ඉතින් මේ වගේ දේවල් තමයි තියෙන්නේ. සිරප් එකක් නෑ. ඔය වගේ පොඩි දේවල් තියෙන්නේ. ඉතින් ඒ තියෙන තැන ඉතින් ඒ ටික මෙතනත් ඔක්කොම කලවම් වෙලා තියෙන්නේ. ඒකත් මම ඒක නම් මම
අද කරනවා හිට කරනවා කියලා කල් දාපු වැඩක්. ඉතින් ඒක මං අද කරන්න ගත්තා. ඒ ටිකත් අස් කරලා ඒකත් පිළිවෙලක් කරලා තියන්න. මොකද දැන් බබාලා ඉස්කෝලේ යන නිසා නිතරම හෙම්බිරිස්සාව දැන් සීතලත් පටන් ගන්නවානේ. ඉතින් හෙම්බිරිස්සාව එක බබෙකුට පන්තියේ තිබුණොත් බබාලා ඔක්කොටම හදාගෙන එනවා. ඒ නිසා මේ දේවල් දැන් මට ළඟින්ම තියාගන්න පිළිවෙලකට අවශ්‍ය වෙන දේවල් නිසා ඒ ටිකත් ඔක්කොම අස් කරලා මම ඒ ටිකත් පිළිවෙලක් කරගත්තා. ඉතින් ඒ විදිහට මම ඒ ටිකත් අස් කරගෙන ඊට පස්සේ මම මේ ටිකේ මට සලාද වලට අවශ්‍ය කරන අබයි උළුවහල් දෙක ටිකක් තවන් කරන්න හිතුවා. මොකද මම නිතරම මේ වගේ මේ පොඩිවට තවන් කරගන්නවා. හරිම රසයි ගොටුකොළ වගේ. ඉතින් ගොටුකොළ අපිට නිතරම නැහැනේ. ඒ නිසා මේ විදිහට මේ වර්ග දෙක මම නිතරම හදනවා. ඔයගොල්ලන් කලින් මගේ වීඩියෝ බලපු අය දකින්න ඇති මම මේ වගේ සලාද හදලත් ඔයගොල්ලන්ට ගෙනත් තියෙනවා. ඉතින් මේක හරිම ඉක්මනින් පැලවෙනවා. අපි අමු ගන්න අමු උළුහාල් එක බැදපු එක නෙමෙයි. අමු උළුහාල් එක රැයක් පෙගෙන්න තියලා ගන්නත් පුළුවන්. ඉක්මනට පැලවෙනවා. එහෙම නැත්නම් මේ විදිහටම දාලා පස් චුට්ටක් උඩින් දාලා ඔයගොල්ලන්ට පැල කරගන්නත් පුළුවන් අවශ්‍ය අයට. හරිම රසයි ඒ වගේම ගුණයි. ඉතින් ඒ ටිකත් හදලා මෙතනින් තියලා ඊට පස්සේ මම උයන්න ගත්තා. ඉතින් බබාලා දෙන දවල්ට කෑමට එන්නේ නැහැ. ඒගොල්ලන් කාලා එන්නේ. ඉතින් එක්කෙනෙක් එකමාරටත් අනිත් එක්කෙනාව දෙකටත් ගන්න. ඉතින් යාළුවා එහෙන් කාලා එන්නේ නිසා මම ඒගොල්ලන්ට කජු ටිකක් බැදලා තියලා යනවා. ආපුහාම කන්න යාලට. ඉතින් මේ විදිහට කජු ටිකක් බැදගත්තා. ඊට පස්සේ අපි දෙන්නට දවල්ට කන්න මම මෑ කරල් තෙල් දාලා වට්ටක් එව්වා. ඉතින් ඒකත් උයලා තියලා තමයි මම ගියේ. මොකද මට කලින් දවසේ උපු බත් එකක් තියෙනවා. මැල්ලුම් තියෙනවා. ඉතින් දැන් බබාලත් නැති නිසා එහෙම විශේෂයෙන් කෑමට ලොකු මේව එකක් නැහැ. මොකද බත් එහෙම බබාලා ඉන්නවා නම් උණුවෙන්ම හදනවා. දැන් එහෙම නැහැ. ඉතින් අපි දෙන්න විතරනේ ඉන්නේ. ඒ නිසා මම ඇවිත් කන්න මේ දෙකත් ලෑස්ති කරලා උයලා තියලා තමයි එළියට යන්නේ. ඉතින් හවස් වරුවේ බබාලා දෙන්නවත් තරම් ඇවිල්ලා මම මේ විදිහට පොල් කටු ටිකක් ගොඩාක් දවස් දැන් සති දෙකක් විතර වගේ පෙඟෙන්න දාලා තිබ්බා. අපිට තේ බොන්න පොල් කටු හදන්න. අපිට කිව්වට දුවට මේ අපේ පරණ දේවල් ගැන පොඩි අත්දැකීමක් දෙන්න. ඉතින් එයා හරි ආසයි. මං එයාට ඒක ඉන්ටර්නෙට් එකෙන් අපේ පරණ දේවල් ගැන පෙන්නනවා. ඉතින් එයාට හරි ආසයි ඒ දේවල් වලට. ඉතින් ඒ නිසා අපි පොල් කටු මේ විදිහට පෙඟෙන්න දාලා සුද්ධ කරගත්තා. සුද්ධ කරන්න ගිහින් අතත් චුට්ටක් කපාගෙන ඉතින් ඒ වුණාට දැන් දුවට මේකේ අත්දැකීම දෙන්න ඕනේ. ඒ නිසා අපි මේ විදිහට පොල් කටු 4කුත් සුද්ධ කරගත්තා. හවස ඇවිල්ලා මේ වැඩේ අපි කරේ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පොල් කටු ටික. ඉතින් දැන් මේක හොඳට හොද ගන්න ඕනේ. හොදගෙන ඒ දෙන්නට තේ එකක් හදලා දෙන්න තමයි දැන් මං හදන්නේ. ඉතින් මේ විදිහට මං හකුරු ටිකක් එක්කලා ඉඟුරු දාපු තේ ටිකක් හදලා ඒ දෙන්නට නිවෙන්න තියලා දුන්නා. ඒගොල්ලන්ට ඒක අලුත්ම අත්දැකීමක්. හරිම ආසයි ඒ දෙන්න. ඉතින් අපි මේ විදිහට ඒ අත්දැකීමත් ඒ දෙන්නට දුන්නා අද දවසේදී. ඉතින් ඔය වගේ තමයි එක දවසක් ගෙවුනේ. පුංචි පුංචි වැඩ ගොඩක් එක්කලා මහන්සියකුත් නැතුව සතුටෙන් දවස ගෙවුන හැටි තමයි මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට අරන් ආවේ. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. සුබ දවසක් කාලා හැමෝටම.